ඉතින් guys කොහොමද? අද වීඩියෝ එකේ මම ඔයගලන්ට අරගෙන ආවිල්ලා තියෙන්නේ Google Chrome වල තියෙන අලුත්ම shortcut දෙකක් ගැන කියලා දෙන්න. ඉතින් මේ shortcut පාවිච්චි කරලා ඔයගලන්ට ඉතා පහසුවෙන් ඔයගලන්ගේ වැඩ සරල කරගන්න පුළුවන්. අපි එන වීඩියෝට යමු. හරි. මෙතන Google එක open කරගත්තට පස්සේ මම පළවෙනියට කියලා දෙන්නේ වාගේ තියෙනවා tabs ගොඩක්. ඒක කොහොමද link එක group එකක් විදියට group එකක් කරගන්න කියලා. ඉතින් මේ කරන නම් හිතන්නකෝ මෙතන YouTube tabs ගොඩක් open කරගෙන තියෙනවා. මෙතන YouTube tabs ගොඩක් open කරගන්නවා. ඔයාලට ඉතින් videos එහෙම ගොඩක් බලන්න ඕන නම් මේ විදිහට open කරගත්ත පස්සේ මේ YouTube tabs දෙක වඩා group එකක් කරගන්න. ඒකට එක group එකකට ගිහිල්ලා මේ විදිහට right click කරන්න. ඊපස්සේ add tab to new group කියනවාට මේ විදිහට option එකක් තියෙනවා. අන්න ඒක click කරන්න. ඊපස්සේ මෙතනින් group එක නම දෙන්න. මම මේක ගන්නවා YouTube කියලා. ඊට මෙතනින් පාටක් දෙන්න පුළුවන්. ඔයාලට වෙන මෙතනින් පාට වෙනස් වෙනවා. හරි මම මේ පාටම දීලා දෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන යටින් ඉරක් ගිහිල්ලා තියෙනවා. ඒ ඉර උඩ තියෙන්නේ මෙන්න මේ ටැබ් එක විතරයි. එතකොට මේ group එකට ඇවිල්ලා link වෙලා තියෙන්නේ මෙන්න මේ group එක විතරයි. ඉතින් මෙන්න මේ group එකත් ඔය හිමීර විතර අරන් ඉද්දි ඔයාලට පේනවා ඉතින් ඒ ඉරත් මේක වටේම යනවා. ඊට පස්සේ ඒක අතාරි. එතකොට ඔයාලට පේනවා groups දෙකම link වෙලා තියෙනවා. ඊට මෙන්න මේ group එක දාපු නමුල ක්ලික් කරලා පස්සේ ඒක ඔටෝමැටිකලි group එක මිනිමයිස් වෙනවා. ඉතින් මෙහෙම පළවෙනි ට්‍රික් එක වෙන්නේ. ඉතින් අපි අපේ දෙවෙනි ට්‍රික් එකට යමු. මේකෙදි මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ ඔයගලන්ගේ තියෙන tabs. ඉතින් මේ tabs ඔයා හිතන්න දැන් මෙන්න YouTube එක තියෙනවා. ඉතින් මේ YouTube මේක ඔයාලට share කරන්න ඕනේ කාට හරි. මේකට කාටද share කරන්න ඕනේ. මේ page එකම share කරන්න ඕනේ. ඉතින් ඔයාලට මේකට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලට පේනවා share icon එකක්. අන්න ඒකට click කරන්න. ඊට පස්සේ මෙතනින්දි copy link කියන එක click කරලා ඒක link එක copy කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මේක එයාට පුළුවන් යන්න හරි මේකට මම මෙතන මේක Ctrl V shortcut එක press කරලා ඒකේ link එක මේ විදිහට paste කරගෙන මේක send කරනවා. ඉතින් ඊට පස්සේ මේක ගියාට පස්සේ ඔයා නිකම්ම එනවා මේකට. ඉතින් මේ අද වීඩියෝ එකේ මම ඔයගලන්ට මේ tricks දෙක විතරයි කියලා දෙන්නේ. ඉතින් මම තවත් tricks ඒත් ඔයගලන්ට ගන්නලා දෙන්න බලාපොරොත්තු වෙනවා.